උණුසුම් පුවත් ලදසනින් ගෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්බුණු තවත් උණුසුම් පුවතක්. TMVB පක්ෂයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී සිවනීසතුරේ චන්ද්‍රකාන්තන් හෙවත් පිල්ලයන් විසින් එරාව ප්‍රදේශයේ පවා නිවසක පවත්වා කෙනගේ කාර්යාලයේ සිවිල්මේ තිබූ ජීව අත්බෝම්බ දෙකක් සොයාගෙන තිබේයි. එරාවුරු පොලිසිය සඳහන් කරන්නේ මේවා විදේශ රටක නිෂ්පාදිත ජීව අත්බෝම්බ බවයි. මෙම දිවස මෑත කාලයේ මිලදී කත්තයිකු එහි වහලය පිළිසකර කිරීමට යමෙදී මෙම අත්බෝම්බ තිබෙනු දැක එබව පොලිසියට දැනුම් දෙමින් පසු පොලිස් කණ්ඩායමක් එහි ගොස් සේවා පොලිස් භාරයට ගෙන ඇත. මෙවැනි උණුසුම් පුවත් ලද සිරින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.